dynamic island feature එක Android phones වලට ලබා ගමු. ඒක කොහොමද කියලා බලන්න කලින් මේ වීඩියෝ like කරන්න, මාව follow කරන්න. එහෙම නැත්නම් අපි YouTube channel එක subscribe කරලා ඒ ළඟ notification bell එක බලන්න. හරි. දැන් මේ feature එක enable කරන්නේ කොහොමද කියලා බලමු. ඉස්සෙල්ලාම දැක් කියන්න ඕනේ dynamic island feature එක Android වලට ගෙනකොට punch hole display එකක් තියෙන phones වල තමයි ගොඩක් හොඳට වැඩ කරන්නේ. ඒ කියන්නේ හොඳ haptic feel එකක් ඩයිනමික් අයිලන්ඩ් ෆීල් එකක් ලබා ගන්න පුළුවන් වෙන්නේ. හැබැයි අනිත් ෆෝන්ස් වලත් වැඩ කරනවා කිසිම ප්‍රශ්න නැතුව. අර හොඳ ලුක් එක හොඳ ෆීල් එකක් ගන්න ඕන නම් පන්ච් හෝල් ඩිස්ප්ලේ තියෙන ෆෝන්ස් වල try කරා නම් ඒ ෆීල් එක ඔයාලට ලබා ගන්න පුළුවන්. ඒ ෆීචර් එක යූස් කරන්න අපිට අවශ්‍ය වෙනවා ඩයිනමික් අයිලන්ඩ් කියලා ඇප් එකක්. So ඒ ඇප් එකට අදාළ ලින්ක් එක මම ඔයාලා description area එකේ දාලා තියෙනවා. ඒ ඇප් එක ඉන්ස්ටෝල් කරගන්න. ඩයිනමික් අයිලන්ඩ් එකට අදාළ notch එකක් බලා ගන්න පුළුවන්. ඒකේ size එක, width එක, version ඔක්කොම select කරගන්න ඕනේ. ඊට පස්සේ අදාළ permissions ලබා දෙනවා. හරියට කියනවා නම් over the apps display වෙන විදිහට permission එකක් ගන්නවා. ඊට පස්සේ accessibility permission එකක් ගන්නවා, bluetooth permission එකක් ගන්නවා. So මේ තුනම enable කරත් තමයි අපිට මේ dynamic island feature එක use කරන්න පුළුවන් වෙන්නේ. තාමත් මේ app එක fully develop වෙලා නැහැ. තාම භාගයක් විතර තමයි develop වෙලා තියෙන්නේ. ඒ නිසා features ඔක්කොම limited charge වුණොත් charge percentage එක පෙන්නනවා. ඒ වගේම bluetooth මොනාරි connect කරොත් ඒක පෙන්නනවා. So ඒ දෙක විතරයි දැනට ලබා ගන්න පුළුවන් වෙලා තියෙන්නේ. fully develop වුණාට පස්සේ ඔක්කොම features අපිට ලබා ගන්න පුළුවන් වෙනවා. So මේ app එක download කරගෙන අදාළ permissions දුන්නාට පස්සේ feature එක enable කරන්න කලින් අපිට animation එක කොහොමද වැඩ කරන්න කියලා test කරගන්නත් පුළුවන්. So ඒක satisfy නම් අදාළ version ඔක්කොම satisfy නම් ඔයාලන්ට feature එක enable කරලා dynamic island feature එක Android phones වලත් use කරන්න පුළුවන්. So මෙහෙම තමයි dynamic island feature එක Android phones වලත් enable කරන්නේ. මෙන්න මේ වගේ සුළු වීඩියෝ සඳහා අපේ channel එක subscribe කරන්න, එහෙම නැත්නම් අපිව follow කරන්න. තවත් හොඳ වීඩියෝ එකක් And it goes like ooh, ooh, yeah, yeah. When I press play, all I hear is